The Traveler සමග එකතු වන ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෑතකදී සොයාගන්නා ලද ග්‍රාහකයන් තවත් වසර 23කින් පෘථිවිය සමග ගැටෙන්නට ඉඩ තිබෙන බව නාසා ආයතනයේ Planetary Defense Coordination Office Twitter සටහනක් තබමින් නිවේදනය කර තිබෙනවා. මේ වසරේ පෙබරවාරි 27 දා හඳුනා ගැනුණු එම ග්‍රාහකය නම් කරලා තියෙන්නේ 2023 DW ලෙසයි. මීටර 50ක පමණ විශ්කම්භයකින් යුතු එය විශාලත්වයෙන් ඔලිම්පික් තරගාවලියේදී භාවිතයට ගැනෙන පිහිනුම් තටාකයකට සම කරන්න පුළුවන් බවයි සැලකෙන්නේ. දැනට ගණනය කරලා තියෙන පතයට අනුව එය 2046 වසරේ පෙබරවාරි 14 වෙනිදා පෘථිවිය සමග ගැටීමේ සම්භාවිතාවක් තියෙනවා. මේ පෘථිවිය සමග ගැටීමේ සම්භාවිතාව 625කින් එකක් බවයි නාසා ආයතනයෙන් සඳහන් කරන්නේ. යුරෝපානු අභ්‍යාකාශ ඒජන්සිය එහි ගැටීමේ සම්භාවිතාව ලෙස දන්වලා තියෙන්නේ 0.16ක් විදිහටයි. එය විශ්වීය මට්ටමින් සලකා බැලුවහම නම් ඉහළ සම්භාවිතාවක් විදිහට සලකන්න වෙනවා. නමුත් සම්භාවිතාවක් ලෙස ගත්තහම එහි තිබෙන්නේ අතිශය සුළු විය හැකියාවක් පමණයි. යුරෝපානු අභ්‍යාකාශ ඒජන්සියේ Near Earth Objects Coordination Center විසින් තව දුරටත් එහි විශාලත්වය, හැඩය සහ වෙනත් ගුණාංග පිළිබඳ නිරන්තර නිරීක්ෂණයේ යෙදී සිටිනවා. දැනට ලැබී ඇති දත්තවලට අනුව එය තිබෙන්නේ පෘථිවියේ ඉඳලා නක්ෂත්‍ර ඒකක 0.12ක්. ඒ කියන්නේ කිලෝමීටර මිලියන 18ක් විතර දුරින්. ග්‍රාහකයේ ගමන් පතය පිළිබඳව වඩාත් සූක්ෂමව දත්ත ලබා ගැනීමට නම් කාලයත් සමග එය තවත් ලං වෙනකන් සිටිය යුතු වෙනවා. මෙම ග්‍රාහකයේ යම් හේකින් පෘථිවිය සමග ගැටුණත් එය ඩයිනෝසරයන් මිහිපිටින් අතුගා දැමූ ග්‍රාහක ඝට්ටනයේ තරම් ප්‍රබල එකක් වෙන්නේ නැහැ. නමුත් ඉන් යම් උවදුරක් නැතයිද කියන්නත් බැහැ. 2013 දී මෙකී ග්‍රාහකයන් අර්ධයක පමණ ප්‍රමාණයකින් යුතු ග්‍රාහකයක් රුසියාවේ චෙල්ලබින්ස්ක් නගරයට ඉහළ ආහාසයේ පුපුරා ගියා. ඉන් ඇති වූ කම්පන තරංගයේ හේතුවෙන් දේපල විශාල සංඛ්‍යාවකට හානි සිදු වෙලා තියෙනවා. ඒ වගේම පුද්ගලයන් 1500කට අධික පිරිසක් තුවාල ලබලාද තියෙනවා. තවත් මෙවන් හරවත් වූ වැදගත් වීඩියෝ බොහොමයක් නැරඹීමට අපගේ channel The Traveler subscribe කර වීඩියෝ එකක් එක්කවසරින් දැන ගැනීමට bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් වගේම ඔයාලට දැනගන්න අවශ්‍ය දේවල් නැත්නම් ඒවා වීඩියෝ එකට පහලින් කමෙන්ට් විදිහට පළ කරන්නත් අමතක කරන්න එපා. සුබ දවසක්.